ෆ්ලයිට් එක නගින්නේ. ඇත්තටම ඉතින් මටත් තිබ්බ පයිලට් වීමේ හීනයක්. ඉතින් You alright? This first time in the cockpit. Wow, wow. Right, so this is Deacon Brown, one of great instructors that I've met in my life as well. Big waves. cargo door here, and all these seats are on pallets, so we can actually සමහර aircraft ඔයගොල්ලෝ දකින්න ඇති රියාඩ් එකේ තියෙනවා අවුරුදු දැන් දෙවෙනි ලෝක යුද්ධ කාලේ fly කරපු aircraft එක තාම හොඳට තියෙනවා. If you've never been to Riyadh, come and visit. What are you waiting for? Come out here. Lots of aeroplanes, lots of helicopters, unmanned aerial vehicles. What else is here? The only thing that's not here is submarines. fighter jet බලන්න කොහෙද යන්නේ අද? fighter jet බලන්න fighter jet තමයි. ඔන්න good morning කියලා ඔයාලා වදත් ආදරෙන් සාදරෙන් අපේ channel එකට පිළිගන්නවා. අද අපි කොහෙද යන්නේ? fighter jet. අද වීඩියෝ එක අපි වගේම අපි දෙන්න වගේම ප්ලේන් පිස්සොන්ට ඔන්න ප්ලේන් වලට ආසාව තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා අපේ channel එකෙන් ගොඩාක් ප්ලේන්ස් ෆොටින් වීඩියෝස් කරනවා කියලා. අද එක්කන් යන්නේ UK වල තියෙන biggest ලොකුම එයා ෂෝ එක බලන්න. Riyadh 2025 Royal International Air Tattoo. ඉතින් ප්ලේන්ස් වලට ආස කට්ටිය ඉන්නවා නම් channel එක subscribe කරලා වීඩියෝ එක බලන්න පටන් ගන්න. එහෙනම් අපි යන්නේ UK වල තියෙන ලොකුම එයා ෂෝ එක බලන්න. මිලිටරි එයාක්‍රාෆ්ට් වලට කැමති අය ඉන්නවා නම් මේකට ලෝකයේ නන් දෙසින් කට්ටිය පැමිණෙනවා ඒගොල්ලන්ගේ එයාක්‍රාෆ්ට් අරගෙන. ඉතින් ලොකු ඉවෙන්ට් එකක්. ගොඩක් කල් ප්ලෑන් කරන් ඉඳලා වෙයිට් කරන් හිටපු. ඔන්න ඉතින් අපි දෙන්න යන්න පිටත් වුණා Riyadh 2025 Royal Air Tattoo 2025 වලට. ඉතින් අපි දෙන්න දැන් මෝටර් වේගයේ ඉන්නේ. අපිට 1 hour විතර drive එකක් තියෙනවා. ඉතින් ආදිත් so excited මේක බලන්න. මොකද ආදීමයි දෙන්නම ප්ලේන් පිස්සෝ. ඉතින් චමරන්ති අද ඉන්නේ නැහැ. මොකද සද්ද බද්ද එතන වැඩි. ඒකටත් ස්පෙෂල් රීසන් එකක් තියෙනවා. අපි ඔයාලට පස්සේ ඒක කියන්නම්. ඉතින් ඔන්න අපි ඇතුළට ආවා. Riyadh 2025 වලට අපිට ඇතුළට වෙන්න chance එක හම්බුණා. එයාපෝට් එක ඇතුළෙම තමයි අපි දැන් පාක් කරන්නේ. They can do it. This is 3:30, like Sri Lankan Airbus. Don't touch it.
ඔන්න අපි ආපු ගමන් Virgin Atlantic එක විසිට් කරා ඒගොල්ලන්ගේ ස්ටෝල් එක. ඉතින් අපේ ආදිට පොඩි රෆල් ඩ්‍රෝ එකේ පොඩි බෑග් එකකගේ ආදි ස්ටිකර් එකක් හම්බුණා. මේ තියෙන්නේ අපේ ආදිගේ Virgin Atlantic ස්ටිකර් එක. රොයල් ඉන්ටර්නැෂනල් එයාර්ටේටු කියන්නේ නිකන් එයාර් එකක් විතරක් නෙමෙයි. ඒක අපිට තේරෙන ඇතුළට ආපු ගමන් අපිට දකින්න හම්බෙන්නේ කමර්ෂියල් එයාර්ක්‍රාෆ්ට්ස් වල ස්ටෝල්ස්, එයා කම්පනීස් වල ස්ටෝල්ස්. අපිට Virgin Atlantic හම්බුණා. ඒ වගේම Rolls Royce එන්ජින්ස් ටික බලන්න පුළුවන් වුණා. Airbus කම්පැනි එක තිබ්බා. ඒක තමයි දැන් පහු වුණේ. ඉතින් දැන් මේ අපි ඉන්නේ Atlantic වල බිස්නස් ක්ලාස් වල සීට් අරේන්ජ්මන්ට් එකක ෂෝරූම් එකක් ඉස්සරහා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් බලන්න තියෙනවා. ගොඩක් ඔපචුනිටිස් තියෙනවා ඉගෙන ගන්න අයට, ළමයින්ට. ඉතින් ඔයගොල්ලන්ටත් මේ අවුරුද්ද විසිට් කරන්න බැරි වුණා නම් ලබන අවුරුද්දේ අනිවාර්යයෙන්ම විසිට් කරන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. තව ගොඩාක් දේවල්, ලස්සන දේවල් ඉස්සරහට තමයි බලන්න තියෙන්නේ. එහෙනම් දිගටම ඉස්සරහට යමු. අමතක කරන්න එපා අපිව subscribe කරන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝස් බලන්න කැමති නම් එහෙනම් දිගටම වීඩියෝ එක බලන්න. මංකිවනේ ෆ්‍රියට් කියන්නේ නිකන් යාශෝ එකක් විතරක් නෙමෙයි කියලා. ඔයගලන්ට දැන් තේරෙනවා ඒක මේ දකින්න යන දේෙන්. ඔන්න අපිට ඉස්සරහම තියෙනවා McLaren cars දෙකක්. McLaren දෙක මොකද මෙතන තියෙන්නේ කියලා බලලා ඊට පස්සේ අපි දෙන්නට මාර බඩගිනි. අපි දෙන්න කෑවෙත් නෑ. කන්නත් යන්න ඕන කාලා. ඊට පස්සේ තමයි අපි මේන් දැන් ඔයගොල්ලෝ මේ වෙනකන් බැලුවා. මේ වෙනකන් යම් දේවල් දැක්කා. හොඳ දේවල් තියෙන්නේ ඉස්සරහට. දිගටම වීඩියෝ එක බලන්න. ඉතින් මතක් කරන්න ඕන තව දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් next time ඔයාලා එනවා නම් Riyadh 2026 වලට දැන් ඉතින් 2025 වරයිනේ මේ ෆුඩ් පුළුවන් නම් එළියෙන් අරන් එන එක හොඳයි. ඇතුලේ ටිකක් ගණන් එළියත් එක්ක කම්පෙයාර් කරොත් සාමාන්‍යයෙන් එළියට වඩා ගොඩක් ගණන් ඇතුලේ ෆුඩ්. ඔන්න දැන් අපි ආවා එයාර්ක්‍රාෆ්ට්ස් ටික බලන්න. අපි බලමු මුලින්ම ඩිස්ප්ලේ වලට තියෙන එයාර්ක්‍රාෆ්ට්ස් මොනවද කියලා. මෙතන තියෙනවා Gulfstream G600 එක. මේක ස්පෙෂලි බිස්නස් ජෙට් මැනුෆැක්චරර්ස්ලා තමයි කරන්නේ. G600 එක හදලා තියෙන්නේ G550 වලට රිප්ලේස්මන්ට් එකක් විදියට තමයි. ඉතින් ප්ලේන් පිස් එක නම් මෙන්න මේ එයාර්ක්‍රාෆ්ට් එක අමතක වෙන්න විදිහක් නැහැ ලංකාවේ අපිට. මේක තමයි King Air 350 Suite. ඒක නැත්තම් අපි Beechcraft කියලා ලංකාවේ කියන්නේ. ලංකාවේ ගොඩක් Beechcraft වලට LTT ගේ දවස්වල ඇටැක් කරා මට හොඳට මතකයි. ඉතින් මේ Beechcraft Suite එකක් King Air 350 එකක් UK Royal International Air Tattoo වලට ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලෝ බලපු හොඳම යාෂෝ එක මොකක්ද කියලා. ඉතින් දැන් අපි ප්‍රයිවට් ජෙට් නැත්තේ ලොකු ෆ්ලයිට්ස් නැත්තේ ඉන්නේ. හරිම සතුටුයි. එන්න ඊළඟ පාරවත් මේ පාර මිස් වුණා නම් අනිවාර්යෙන් Riyadh 2026 වලට ආවිලා බලන්න. දැන් අපි ඕන තාම පිටුන දැන් හෙලිකොප්ටර්ස් ෂෝ එක පටන් ගත්තා. අපි දැන් ඒ පැත්තට යනවා. යට කලින් මෙතන කතා කරේ. එහෙනම් ගිහිල්ලාම ඊටු ටික බලමු. මේ දැන් දකින්න ප්ලේන් එකත් අපිට ටිකක් හුරු පුරුදුයි. මමත් දැක්ක ගමන්ම රැවටුණා. මේක Viking DHC 6400 කියන CGV KI කියන එයාර්ක්‍රාෆ්ට් එක. මේක මොකද මම රැවටුණා කියන රීසන් එක තමයි අපේ ලංකාවේ තියෙන මේට සමානම ට්‍රේනින් ෆ්ලයිට්ස් එයාර් ෆෝස් එක සතුව. ඒ කියන්නේ ඔයාලා දකිනවා ඇති ඔය අපි Y12 කියලා කියන එයාර්ක්‍රාෆ්ට් චයිනීස් එයාර්ක්‍රාෆ්ට් මේකට සමානයි ගොඩක් වෙලාවට. මම දැක්ක ගමන් හිතුවේ මේකත් Y12 එකක් කියලා. නමුත් මේක Y12 එකක් නෙමෙයි Viking එයාර්ක්‍රාෆ්ට් එකක්. ස්පෙෂලි මේක මේ ෆෙයාර්ෆෝඩ් වලට ගෙනල්ලා තියෙන්නේ UK වල. දැන් අපි ඉන්නේ පිලාටස්ලගේ ඩිස්ප්ලේ ඒරියා එකේ. ෆ්ලයිට්ස් දෙකක් ඩිස්ප්ලේ කරලා තියෙන එකක් PC1 එක. මම මුලින්ම දැක්ක ගමන් හිතුවේ මේක Red Arrow ෆ්ලයිට් එකක් කියලා. ඔයගොල්ලෝ දන්නවනේ UK වල ගොඩක් එයාර් ෂෝස් වලට යූස් වෙනවා Red Arrows. දැන් අද අපිට බලන්න පුළුවන් Red Arrow ලගේ වැඩ. ඉතින් මම හිතන් හිටියේ මේක Red Arrow කියලා. නමුත් මේක පිලාටස් PC121 එක.
මේක ස්විස්ටර්ලන්ඩ් වල මැනුෆැක්චර්ඩ් ෆ්ලයිට් එකක් පිළාට ස්විස්ටර්ලන්ඩ් බ්‍රෑන්ඩ් එකක්. What did you see? I saw fighter jets. I saw a helicopter. I saw more fighter jets from the planes. Are you excited? ඉතින් අපි ඊළඟ සෙග්මන්ට් එකට යන්න කලින් නැත්නම් අපි ඊළඟට ප්ලේන්ස් ඇතුළට නගින්නයි ලෑස්ති වෙන්නේ. හැබැයි ඊට කලින් ඔයාලට විශේෂ මතක් කිරීමක් කරන්න තියෙනවා UK ඉන්න ඔයාලට ස්පෙෂලි පොත් කියවන්න ආසයට සිංහල පොත් කියවන්න ආසයට මෙන්න විශේෂ අවස්ථාවක් දැන් තියෙනවා සිංහල පොත් UK වල ඉඳලම ගන්න ගෙදරටම ගෙන්වා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් සම්පූර්ණ විස්තරය ඩිස්ක්‍රිප්ෂන් එකට ඇතුල් කරන්නම් UK සිංහල පොත් කඩේට ගිහිල්ලා ඔයගලන්ට ඕනම පොතක් ඕනම වෙලාවක පර්චේස් කරන්න පුළුවන්. ලේසි පේමන්ට්ස් මෙතඩ් තියෙන ඕනම කාඩ් පේමන්ට් එකකින් පේමන්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට ගෙවන්න සල්ලි නැත්නම් ඒ කියන්නේ එකපාර ගෙවන්න සල්ලි නැත්නම් කොටස් වශයෙන් ගෙවන්නත් Klarna ඉන්ටිග්‍රේෂන් එකක් කරලා තියෙනවා UK සිංහල පොත් කඩේට එන්න sinhalabooks.co.uk එකට ඇවිල්ලා ඕනම කැමති සිංහල පොතක් කියවන්න අවස්ථාව උදා කරගන්න. ඒ විශේෂ මතක් කිරීමත් එක්ක ආයෙත් මතක් කරන අපේ channel එකත් subscribe කරන්න අනිවාර්යයෙන්ම මේ වගේ ලස්සන වීඩියෝස් බලන්න කැමති නම් එහෙනම් අපි ඊළඟට නගින්න හදන්නේ මොකටද මොන වගේ ප්ලේන් එකකටද කියලා බලන්න. දිගටම වීඩියෝ එක බලන්න. ඉතින් මේ ආදිට නම් හරිම සතුටුයි. අම්මත් හිටියනම් හොඳයි කියලා හිතෙනවා. ඉතින් අද ඉතින් අම්මි නෑනේ. ඔන්න අපි දෙන්න අද දවසේ ෆස්ට් ෆ්ලයිට් එකට නගින්න හදන්නේ. මම ඕගලන්ට මගේ ප්ලේන්ස් vlog වල සාමාන්‍යයෙන් මිලිටරි kind of planes vlog වල මම කියලා තියෙනවා C-130 එක ගැන. අපි ඒ කාලේ C-130 එකට හරිම ආසයි. මොකද අපි දන්නවා අපි වෝ එකකට වැදිලා හිටියේ ඒ කාලේ අපේ සෝල්ජර්ස්ලා එහෙට මෙහෙට තබ්බලා ඉඳන් අරන් ගියේ C-130 වල තමයි. ඉතින් දැන් C-130 එකක් ඇතුළට නගින්න අපි යන්න හදන්නේ. ඉතින් අද දවසේ අපි නගින ෆස්ට් ෆ්ලයිට් එක ගිහලා බලමු. කොහමද අදිගේ අද C-130 එකට නැගලා තියෙනවා රොයල් එයාර් ෆෝස් ක්‍රූසින් එකේදී. අපි ආදි එක්කන් කියලා තියෙන ඉතින් ආදි ඉච්චර මතක ඇතුව ඇති. මතකයි? ඕවන් මේක මතක. I just touch and feel it. Touch it. These are cargo flights. Yeah. අද ඉතින් වෙදේක නම් එච්චරම හරි නෑ. උදේ ඉඳන්ම වහිනවායි ආපු වෙලාවෙ ඉඳන් වහිනවා සැරිත් සැරේ වහිනවා පායනවා. ඉතින් ඔයගලන්ට පේනවනේ. ඉතින් දැන් අපි මේ කිව් එකක ඉන්නවා. ඊළඟ ෆ්ලයිට් එකට නගින්න අපි දැන් නගින්න හදන්නේ නිව්සීලන්ඩ් ෆ්ලයිට් එකක් B757-2K2. ඒ කියන්නේ Boeing 757 කියන ෆ්ලයිට් එකට තමයි නගින්න හදන්නේ. ඉතින් අපි දෙන්න දැන් කිව් එකේ ඉන්නවා තෙමීගෙන නැතුළට ගිහිල්ලා බලමු කොහොමද ෆ්ලයිට් එක කියලා. කොහෙද යන්නේ දැන්ද? ප්ලේන් එකකට. Are you ready? Okay, your turn, Adi. Your turn. Let's go. Let's go, Adi. It's your turn. Ah, you alright? His first time in the cockpit. Wow. Wow, Adi. Here we are. Give it me. Pretty cool, you little pilot. You gonna be a pilot? Yeah, that's pretty cool. I'll even love that job. And then various buttons to manage all the systems. So Like how to accelerate from that pedal. yep. Yeah, that pedal's for the rudder, and then these are for the elevators and Elevators, the alright. Yeah, for other flight controls. Yeah. ඉතින් අපිට chance එක හම්බුණා B757 right? B757 Yep. yeah. Mine's impressive. Yeah. cockpit එකට එන්න. ඉතින් සාමාන්‍යයෙන් ඉතින් මේ වගේ cockpit එකට එන්න හම්බෙන rare chance එකක් නිව්සීලන්ඩ් Air Force එකේ flight එකක්. ඉතින් ආදිගෙත් cockpit එකේ ඉන්න first time ආදි. ඔයාට මොනවද කියන්නේ? Happy? What are those switches? These are electronic circuit breakers. So if you want to isolate a system for maintenance or for flight, you So have co-pilot? co-pilot. Yep. And then just maybe
just whoever. Could be a trainer. All right. Someone qualifying for the flight. Training. All right, thank you for the opportunity. Thank you very much. All right, Adi. See you. You have Big waves. Big waves. That's where our Prime Minister sits. You got Oh, the big one. really? Yeah. The main cargo door here, and all these seats are on pallets, so we can actually slide them out and put a whole bunch of new ones in. you just take it out or just turn it around or just take it out for the Yeah, we just take these out. So this Take one this goes out. and these Then you basically arrange a whole for bunch of latches under your feet. Oh. We just undo the latches, slide them out, and then we can put a whole new layout in. Wow. Yeah, it's quite cool. That's why there's no windows on this side because it's That's right. Yeah. Inside out there. This is the business class sort of layout. So when we have VIP, so with the mahogany tables and that sort of stuff, we'll slide these ones back, or we'll have least economy class. All right. So these are so the first section of the economy class will come out, and then this will come back. Just How many like that. passengers altogether? So in this configuration, 156. 156. passengers. Yeah, and then of course Right. the crew on top of that. Okay. Thanks very much, guys, for coming in. Thank you. Actually, this is a good opportunity for us even because everybody not allow us to go inside the cockpit, every plane. really? Yeah. But Yeah, we're trying to be as open as possible so you guys get to see the Yeah, of 757 before we retire it. So yeah, quite cool. even his first time in the cockpit. Is it? Yeah. Cool. Did you enjoy it? Awesome. Awesome stuff. Yeah. Do you have any good questions? Ask anything you want to know. Yeah. Ask from him. How Yeah, fast he the can plane help you. goes? Yeah. You know how fast it goes? It goes 850 kilometers an hour in the cruise. Oh So wow, really, really, really fast. very fast. You can't imagine. Yeah. It's really cool. Thank you very much, man. Hey, thank you Thank so you much so for coming. much. I really appreciate you coming in. Hey, how's it going? How's it going? High five. High five. Yeah, well, that was a good one. Awesome. Thank you so much, guys. All for right. coming in. See you then. Take care. Bye. All right. අපි මේ business class එකේ ඉඳලා දැන් economy class පැත්තට තමයි යන්නේ. Hello, you all right? Doing good. Thank you. How about you? This is for the economy class, right? These are our master seats for some of our crew that sit here. Crew seats. Yeah. All right. They do the weight and balancing of the aircraft and All right. calculations and stuff. All right. Yeah, this is business up here. We can also take all the seats out and put. Yeah, for the cargo. you Yeah. pre-read it. Yeah, he told me. Yeah. So I think Riyadh 2025 අම්මෝ අන්න බලන්න C17 ඔන්න අපිට වඩා හොඳට ෆ්ලයිට් ගැන ප්ලේන්ස් ගැන දන්න පොරක් ඉන්නවා අපිත් එක්ක. ඔයගලන්ට ඇහෙන්නේ නැති මම C17 කියද්දී ඒකේ වැඩි විස්තර යාගේ කටින් පිට වුණා. අපිත් එක්ක ඉන්නවා පයිලට්. දැන් ඔයගොල්ලෝ බලද්දී කවුද පයිලට් කියන කියලා. ඔව් පයිලට් කෙනෙක් තමයි. මෙන්න මේ ඉන්නේ අපේ පයිලට්. මම මෙයාගේ නම දන්නේ නැහැ. අපි මෙයාට පයිලට් කියලා තමයි කියන්නේ. මගේ යාළුවෙක්. ඉතින් එංගලන්තේ ලාංකිකයෝ සියල්ලම කියන්නේ මෙයාට පයිලට් කියලා තමයි. ඇත්තටම ෆ්ලයි කරනවා. අන්න බලන්න. ඉතින් ඇත්තටම ෆ්ලයි කරන අපේ පයිලට් කෙනෙක් ඉන්නවා. අපි ඔය එක ඇතුළට එක්ක යනවනේ. අපිට නොදන්න ගොඩක් දේවල් දැනගන්න පුළුවන් Riyadh 2025 ගැන වගේම මෙතන තියෙන හැම එයාක්‍රාෆ්ට් එකක් ගැනම අපි ඉතින් දැන් පයිලට් එකම ඇතුළට යමු. අපි ආදිව ගන්න ඕන. ආදි පුරුදු පරිදිම දඟලනවා එයාගේ ප්ලේන් එක තියාගෙන. ඉතින් මුලින්ම කියන්න පයිලට් මොකද මෙතන කරන්න කියලා. මේ අපි Royal Air Force Charitable Trust එකේ තියෙනවා flying club එකක් අපි කියන්නේ Holden Aero Club, Holden Aeroplane Club කියනවා. ගොඩක් Aylesbury, Buckinghamshire, Aylesbury කියන town එක අපිට ඉන්න ලංකාවේ කට්ටිය දන්නවා ඇති. ඔයගොල්ලන්ට ගොඩක් දැකලා පුරුදුද කියන්නේ? They're just telling you lies, yeah. This is one of our another great pilots at Holden Aero Club. If you've never been to Riyadh, come and visit. What are you waiting for? Come out here. Lots of aeroplanes, lots of helicopters, unmanned aerial vehicles. What else is here? The only thing that's not here is submarines. Yeah. Come to Riyadh. 2026 is a date, yeah? Definitely. Thank you very much, mate. Thank you, buddy. මේ ෆ්ලයිට් එක ගැන කියනක මේක මම දන්නවා. මේ ට්‍රේනින් ෆ්ලයිට් Cessna
Cessna කියලා විතරයි මම දන්නේ Cessna model එක දන්නේ නැහැ. මේක Cessna 152 කියලා model එක. මේක 2-seater aircraft එකක් දෙන්නෙක්ට තමයි මේක ගොඩක් transport කරනවා. ලංකාවේ ගොඩක් flying වලට සම්බන්ධ කට්ටිය ගොඩක් දන්නා. ඉතින් මොකද ලංකාවේ තියෙන most common aircraft එකක් තමයි training වලට Cessna 152 කියන්නේ. ඊට අමතරව UK වල common aircraft එකක් විතර ගන්න මේ Cessna 152 එකට අමතරව PA-288 කියන Piper aircraft එක ඒක 4-seater එකක්. ඉතින් ගොඩක් popular ලෝකෙම popular training aircraft එකක් තමයි Cessna 152 කියන්නේ. ඇත්තටම ගොඩාක් trainings වලට මේ Cessna එක use කරනවානේ. Cessna models ගොඩාක් තියෙනවා ලංකාවෙත් දැන් ගොඩාක් තියෙනවා Cessna models. ඉතින් ඔයගේ club එක ගැන පොඩ්ඩක් අපිට කියන්නකෝ. pilot ගේ club එක ගැන කතා කරන්න pilot ගේ flight එකට නගින ගමන්ම කතා කරමු. අපි දැන් already flights කීපයක් visit කරා. දැන් අපි Riyadh 2025 වල කියන පොඩිම අපිට හම්බෙච්ච පොඩි flight එකකට තමයි නගින්න හදන්නේ. හරි ආදි අපි යමු මේ flight එක ඇතුළට. pilot uncle එක. Cessna flight එකකට නගින first time හරිද? Pilot, thank you so much for the opportunity. මම මීට කලින් අපිට මෙහෙම chance එකක් හම්බුනේ නැහැ. මෙච්චර ඇත්තටම මේ වගේ training flight එකකට. Right. So මේක තමයි Cessna 152 training aircraft එක. මේකේ තමයි ගොඩක් ලංකාව වගේම UK වලත් USA වලත් ගොඩක් popular aircraft එක තමයි training වලට. ඒතර මේ විදිහට තමයි ඇතුළේ වෙන්නේ. ඔයගලන්ට පේනවා controls දෙකක් තියෙනවා. මේකට කියන්නේ control column එක. Cessna flight එකේ review එකක් වෙනම අරන් එන්නම්. මොකද මම ඊට වඩා වීඩියෝ එක දික් කරන්න කැමති නැහැ. මේකේ විස්තර කියන්න ගියොත් වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඒකින්ද next වීඩියෝ එක විදිහට මම Cessna එකේ full review එක වට අරන් එන්නම්. ඒකින්ද next වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. අපි මෙතනින් move වෙමු තව flight එකකට. ඒකින්ද ඉක්මනට. first time තමයි මේ වගේ පොඩි flight එකකට නගින්නේ. ඇත්තට ඉතින් මටත් තිබ්බ pilot වීමේ හීනයක්. ඉතින් ඉෂ්ට කරගන්න බැරි වෙච්ච pilot වීමේ හීනයක් තමයි තිබ්බේ. So this is Deacon Brown, one of great instructors that I've met in my life as well, and also the chief flight instructor for Holton Aero Club, the flying club that I'm actually here today. So Deacon, if you can quickly maybe briefly introduce about the flying club, how it started and what sort of operations going on from the at the Holton Aero Club to the audience. Hi, so yes, I'm Deacon, I'm the Chief Flying Instructor at Holton Aero Club. You can see here one of our Cessna 152s. We have two of these, and we've got two 4-seat aircraft. They're used for training a huge variety of different personnel, from military personnel through to civilians, learning that want to wish to learn to fly light aeroplanes. All right, Deacon, thank you very much. So what's so special about Riyadh, and why Holton Aero Club being here at Riyadh, and what's special about Riyadh? If you can explain from your experience, because he's a person who's been at Riyadh for generations almost. Like he's been here camping out with their families from his all his family. Yeah, so make sure if you can explain. Yeah, so I've been to Riyadh since 1993. I was 3 years old when I first came to the Royal International Air Tattoo. Fantastic show, world's largest military air show. As you can see by the amount of people here, it's just a fantastic show, so well organised. We've got lots of different ties to why we're here. So being a Royal Air Force flying club, we're representing all the flying clubs that the RAF have here. We've got the other stand down in the RAF village that you can go and check out too. And our chairman of the club is the commentator here. So we've got fantastic links throughout the show. Right, thank you very much, Deacon. Thank so you. I'll just show them around Riyadh, a few other aircrafts and things like that, and then thank you very much again. Yeah. Thank you very much. Yeah, you ready? Yeah. Ice cream for you. Juicy. Lovely job. ඉන්න අපේ පොඩි පොර මේ පොඩි පොර අයිස්ක්‍රීම් කන වාඩි වෙලා චිල් එකේ. හරි ඊළඟට අපි නගින්නේ තවත් දැවන්තයෙක්ගේ ඇතුළට යන්න තමයි ප්ලෑන් කරන් ඉන්නේ. ඔයගලන්ට මේ පේන්නේ Qatar C70
C17 කියන ෆ්ලයිට් එක කටාර එයා ෆෝස් එකට තමයි මේක අයිති වෙන්නේ. මේක Riyadh 2025 වල තියෙන ස්ටැටික් ඩිස්ප්ලේ එකක් විදිහට. ඉතින් අපි ගිහිල්ලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ. කටාර ෆ්ලයිට් එක කාලයක් තිස්සේ පැවතිච්ච number 1 එයාලයින් එක කටාර එයාවේස් එක. මේක කටාර එයා ෆෝස් වල ෆ්ලයිට් එකක්. ඉතින් ඒ වගේ ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. අපි ඇතුලට ගිහිල්ලා බලමු කොහොමද කියලා. එහෙනම් ඇතුළට යමු. මතක් කරනවා ආයිත් subscribe කරන්න කියලා. අද වීඩියෝ එක ටිකක් දිගයි. මොකද ඉතින් මට මේකේ තියෙන දේවල් ඔයාලට පෙන්වන්න ඇත්තටම ඕන හින්දා තමයි පෙන්වන්නේ. ඉතින් හරිම සතුටුයි ඔයාලට මේක පෙන්වන්න හම්බෙච්ච එක ගැන. ඇතුළට ගිහලා බලමු තව මොනවද තියෙන්නේ කියලා. දිගටම වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එක දික් වුණාට ඉතින් සමා වෙන්න. ඉතින් හොඳ දේවල් ටිකක් අමාරුවෙන් හරි බලන් ඉන්න. මොකද අපි දැන් ගොඩක් කට්ටිය ඉන්නේ ෂෝට්ස් බලන්න. ඉතින් හොඳ වීඩියෝස් බලන්න ටිකක් කාලයක් ගත කරන්න වෙනවා. ඔයාලට මතක නම් අපේ Royal Air Force වීඩියෝ එක Royal Air Force Museum එකේ වීඩියෝ එක දැන් මේ මගේ ඉස්සරහා තියෙන ෆ්ලයිට් එක ගාවටම අපි ඔයගොල්ලෝ එක්කන් ගියා අපිට ඒක නගින්න chance එකක් තිබ්බේ නැහැ. ඒ ෆ්ලයිට්ස් බලන්න ඔයගොල්ලෝ එක්කන් ගියා ඒ ෆ්ලයිට් එකම තියෙනවා. ඉතින් ෆ්ලයිට් එක ගොඩාක් පරණ ෆ්ලයිට් එකක්. පයිලට් ගෙන් මහම මොකද්ද ෆ්ලයිට් එක කොච්චර පරණද? මේක ඔක්කොම දාවන එවන මට්ටමේ තියෙන ෆ්ලයිට්ස්. ඉතින් අපි පයිලට් ගෙන් අහමු පයිලට් මොකද්ද මේ ෆ්ලයිට් එක? ඇයි මේක මෙතන මෙහෙම තියෙන්නේ? මේක ලැන්කෂයර් බොම්බර් එක. ඉතින් ගොඩාක් ප්‍රසිද්ධම එයාක්‍රාෆ්ට් එක සෙකන්ඩ් වර්ල්ඩ් වෝර් එකේ බැටල් ඔෆ් බ්‍රිටන් වලදී ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති එංගලන්තේ ජර්මනිය එකයි 1941 to 1945 during the second world war එකේදී battle of Britain තිබ්බ. Battle of Britain එකේදී ඒ කියන්නේ ජර්මනියෙන් එංගලන්තයට බෝම්බ දැම්මා. ඊට අමතරව එංගලන්තේ Royal Air Force එකෙන් ඇටැක් කරා. ඒතකොට එංගලන්තේ බ්‍රිටන් බේරගන්න ඇටැක් ෆයිට් කරපු මේන්ම බොම්බර් එයාක්‍රාෆ්ට් එක. කියන්නේ බෝම්බ අරන් ගිය එයාක්‍රාෆ්ට් එකක් තමයි මේ ලැන්කෂයර් බෝම්බර් කියන්නේ. මේක ලැන්කෂයර් කියන්නේ අපි දන්නවා එංගලන්තේ තියෙන විශාල ප්‍රදේශයක්. ඒතකොට එහෙදී තමයි මේක නිෂ්පාදනය වුණේ. ඒතකොට මේ එයාක්‍රාෆ්ට් එකේ බ්‍රිතාන්‍ය හිස්ටරි එක හෙරිටේජ් එක ඊට පස්සේ බ්‍රිටිෂ් ඉන්ජිනියරින් කියන එකේ ඒ තියෙන ක්වොලිටි එක තමයි මේකෙන් රිප්‍රසන්ට් කරන්නේ මේ ලැන්කෂයර් බොම්බර් එක. මේක ලෝකෙම ෆේමස් බොම්බර් එයාක්‍රාෆ්ට් එකක් වුණා සෙකන්ඩ් වර්ල්ඩ් වෝර් එකේදී විශේෂයෙන්ම. ඉතින් මේක 4 රේඩියල් එන්ජින් තියෙන 4 එන්ජින් එයාක්‍රාෆ්ට් එකක්. ඔයගලන්ට පේනවා ඉස්සරහයි පිටිපස්සේ දෙකේම මේ ගනර්ස්ලට ඉන්න ඩරට්ස් තියෙනවා. එතකොට අර මැද ඊට පස්සේ ඉස්සරහම පිටිපස්සේ ඒ දෙකේම තුවක්කු තියාගෙන මේ හිටියා ක්‍රූ එකක්. එතකොට මේ බොමර්ස් මේවැ තමයි නියුක්ලියර් වෙපන්ස් හිටන් දෙවනි ලෝක යුද්ධ කාලේ අරන් ගියේ. එතකොට මේකට ඇටැක් කරන්න ජර්මන් එයාර් ෆෝස් එකේ මේ පොඩි ෆයිටර් එයාක්‍රාෆ්ට් මේවට ඇටැක් කරන්න තමයි ආවේ. එතකොට මේකට එස්කෝට් කරන්න ස්පිට්ෆයර් කියන පොඩි ෆයිටර් එයාක්‍රාෆ්ට් එක යූස් කරා මේක සේෆ් ගාඩ් කරන්න. මේක පරිස්සම් කරගන්න. ඒ තියෙන ගනර්ස් වලින් එයාක්‍රාෆ්ට් මේක ඇතුළේ ඉන්න ක්‍රූ එකට පුළුවන් වෙඩි තියන්න දෙපැත්තෙන් මේකට ඇටැක් කරන්න එන එයාක්‍රාෆ්ට් වලට මේගොල්ලෝ වෙඩි තිබ්බා. ඉතින් මේ විදිහට ඉතින් මේකෙන් විශාල ප්‍රමාණයක් අහිමි වුණා. ඊට අමතරව විශාල මිනිස්සු ප්‍රමාණයක් නැති වුණා. ඉතින් ඒ වගේම මේක දෙවන ලෝක යුද්ධයේ එංගලන්තයේ දිනන්න හරි ඇලයිස්ලා දිනන්න ගොඩක් ප්‍රධානම හේතුවක් වුණේ එයාක්‍රාෆ්ට් එකක් තමයි මේ ලැන්කෂයර් බොම්බර් කියන එයාක්‍රාෆ්ට් එක. තව පෙන්වන්න ගොඩාක් දේවල් තියෙනවා. ගොඩාක් ෆ්ලයිට්ස් තියෙනවා. ඉතින් Riyadh 2025 වල මං කිව්වේ මේක UK වල ලෝකේ තියෙන ලොකුම එයා ෂෝ එකක්. UK වල තියෙන ලොකුම එයා ෂෝ එක. ඉතින් මේකේ කොච්චර ෆ්ලයිට්ස් තියෙනවද පෙන්වන්න මට මේ විනාඩි 30ක් වගේ කාලයක් ඒකට ප්‍රමාණවත් මදි. ඒකින්ද මේකේ part 2 නැත්තම් දෙවෙනි කොටස විදිහට මම
අද සෙස්න 152 එකේ රිවිව් එකයි ඉතුරු ප්ලේන්ස් වල විස්තර ටිකයි ඔයගලන්ට ඊළඟ වීඩියෝ එකකින් අරන් එන්න තීරණය කළා. අද vlog එක මම මෙතනින් නවත්තනවා. ඉතින් හිතනවා වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. වීඩියෝ එක ගොඩක් දිග වුණාට සමා වෙන්න. හැබැයි ගන්න කියන්න ප්ලේන්ස් ෆෑන් කෙනෙක් නම් ප්ලේන්ස් වලට උණක් තියෙනවා නම් පිස්සුවක් තියෙනවා නම් මේ වීඩියෝ එක ගොඩක් ඒකට තවත් පොහොර දාන්න කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක මට මෙතනින් අමාරුවෙන් වුණත් දුකින් වුණත් නවත්තන්න සිද්ධ වෙනවා. මතක් කරනවා තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් වෙන්නේ එතකොට. නැත්නම් වීඩියෝ එක ටක් ගාලා යට යනවා. ඒ තරම් වීඩියෝ ප්‍රමාණයක් YouTube එකේ තියෙන හින්දා. අපි අද පෙන්නපු ප්ලේන්ස් වලින් ඔයාලා වැඩිවෙන්ම ආස ප්ලේන් එක මොකක්ද කියලා කමෙන්ට් කරලා අපිට කියන්න. මේ අපි දැනගන්න කැමති ඒක. පුළුවන් නම් කියන්න මම ආස ප්ලේන් එක මොකක්ද කියලා ඒකත් කමෙන්ට් කරන්න. අපේ ආදි ආස ප්ලේන් එක මොකක්ද කියලා පුළුවන් නම් කමෙන්ට් කරලා කියන්න අපිට. ඉතින් අපි giveaway එහෙම දීලා තියෙන මතක ඇතිනේ. ඉතින් ඉස්සරහට ඒවා බලාපොරොත්තු වෙනවා අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. අනේ ඉතින් මගේ කොළු පැංචා ඉක්මනට යන්. මගේ කොළු පැංචා මාත් එක්ක හෝල් ඩේ අවිද්දා මේ විදිහටම. ඉතින් හරිම සතුටුයි. පුතා අපේ පුතා හරිම හොඳයි. ඉතින් මාත් එක්ක මේ විදිහටම ඇවිදලා මම වගේම කකුල් දෙකේම ඇවිදලා ඉතින් මුළු React 2025 ඔක්කොම ප්ලේන්ස් බැලුවා අපි නේද ආදි. ඉතින් හරිම හොඳ පුතු පැචි ඉන්නේ අපිට. එහෙනම් ඉතින් හරිම ප්ලේන් රිවිව් එකක් විදිහට අපි අරන් ඉන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකක් බලන්න. හැමෝටම කියන ජය වේවා පරිස්සමෙන් සතුටින් ඉන්න. ඊළඟ පාර React 2026 බලන්න එන්න.